ඉතින් ඔන්න අදත් ආව අලුත් වීඩියෝ එකක් අරගෙන MAXBOZZA. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මම අරන් ආවේ ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ දකින්න ඇති ටයිටල් එකේ සහ thumbnail එකේ low power PC එක සාර්ථක ලෙස ඉතා අලංකාර පෝස්ට් එකක් වෙන්න පුළුවන්, බුක් කවර් එකක් වෙන්න පුළුවන්. ඔයාට ඕනම දැන්වීමක් වෙන්න පුළුවන්, බැනර් එකක් වෙන්න පුළුවන්, සුපිරියට මෙඩිට් කරගන්න පුළුවන් අලුත් වෙබ්සයිට් එකක් app එකක් ගැන තමයි මම ඔයාලට අද අරන් ආවේ. කරන්න වැඩි දෙයක් නැහැ. මේ වීඩියෝ එක බලන්න කලින් අපේ channel එක subscribe කරගෙන මම මේක කලින් දාලා තියෙන videos වල links ඇති ඒවත් බලන්න පාල description එකේ. ඒ වගේම channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක කිසිම තැනක skip නොකර බලන්න. මොකද මේක ඉතා වටිනා වීඩියෝ එකක්. ඔයගොල්ලෝ දාන්න මම මේක කලින් අරන් ආවා. පළවෙනි වීඩියෝ එකේදී හරියට කොහොමද ගෙදරින් ජොබ් එකක් කරන්න කියලා තියෙයි. මේ වීඩියෝ එකෙන් මම කියා දුන්නා මෙන්න මේ 5 freelancing website එක ගැන. ඉතින් මෙන්න මේ මම අද කියා දෙන වෙබ්සයිට් එක භාවිතා කරලා අපිට පුළුවන් ඉන්න මේ 5 එකේ සුපිරි ජොබ්ස් ටිකක් කරන්න තියෙවත් මම කියා දෙන්න ඉදිරියේදී. තාම මම 5 එක ගැන වීඩියෝස් දාන්න පටන් ගත්තේ නැහැ. ඉදිරියේදී මගේ channel එකේ 5 ගැන වීඩියෝ සීරීස් එකක් විදිහට වැටෙයි. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන්ම මගේ channel එකට ගිහිල්ලා playlist වලට ගිහිල්ලා බලන්න. ඒවා playlist එකක්ම දැනට create වෙලා තියෙනවා. ඉතින් ඒවට ගිහිල්ලා බලන්න. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යමු වීඩියෝ එකකට. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මගේ මෙන්න මේ desktop එකේ වෙන picture එකත් මම මේ website එකේ භාවිතා කරලා තමයි edit කරගත්තේ. හරිද? ඉතින් ඔයාලන්ට මේ website එකේ තියෙන වැදගත්කම මෙන්න මේ desktop එකේ පේන photo එක දැක්කම ඔයාලන්ට පේනවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයාලන්ට කරන්න වැඩි දෙයක් නෑ. ඔයගොල්ලෝ ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා search bar එකේ search කරන්න ඕනි canva.com කියලා. ඔයගොල්ලෝ මේ canva කියන එක දාන්නවා වෙන්න පුළුවන්, දාන්න නැතිව වෙන්න පුළුවන්. දාන්නවා නම් ඉතින් මේ වීඩියෝ එක බලන්න ඕනේ නැහැ. මෙතනින් අයින් වෙන්න දාන්න නැත්තම් මාත් එක්ක එක දිගටම එකතු වෙලා ඉන්න. ඔයගොල්ලෝ මෙතන canva කියලා search කරගන්න. මම මේ search කරගන්නවා canva කියලා. ඉතින් ඒගොල්ලන්ගේ official website එක උඩින් වෙනවා. ඉතින් ඔයාලට මේ ඔයගොල්ලෝ phone එක භාවිතා කරන කෙනෙක් ඉන්න ඕනට පුළුවන් Play Store එකේ එහෙම නැත්නම් Apple App Store එකට ගිහිල්ලා පුළුවන් මෙන්න මේ canva කියන app එක download කරලා මේක වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අද මම කියා දෙන්නේ මේ website එක භාවිතා කරලා කොහොමද post එකක් edit කරගන්නේ කියලා. ඉතින් post එකක් edit කරගන්න හැටි අපි ආන්කු විදිහට බලගෙන ඊට කලින් මේකේ account එකක් හදාගන්න ඕනේ. ඉතින් මෙන්න මේකේ account එකක් හදාගන්න තියෙන මහලුකු ගේමක් නෙමෙයි. ඕගොල්ලන්ගේ Gmail account එක සහ තවත් ඕගොල්ලන්ගේ personal තොරතුරු ටික දීලා මෙන්න මේකට log වෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට account එක හදාන්න හැටි කියා දෙන්නේ නැහැ. මොකද ඕනම කෙනෙක්ට තේරෙනවා මේ account එක හදාගන්න හැටි. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා Facebook post, ඒ වගේම YouTube banner logo, YouTube channel logo, ඒ වගේම තව එහාට ගියාම අපිට බලා ගන්න පුළුවන් Facebook cover, ඒ වගේම Instagram reel logo ගොඩාරියක් මේ option තියෙනවා. මේක ඉතින් ඔයාලෝ මේකට ගිහිල්ලා බලන්න. ඉතින් දැන් අපි බලමු මේ වගේම YouTube thumbnail පවා මේකේ තියෙනවා. ඉතින් දැන් අපි බලමු YouTube banner එකක් සාර්ථක ලෙස edit කරගන්න කොහොමද කියලා. YouTube banner එක කියන්නේ ඔයාලා දන්නවා. ඔයාලා අපේ channel එකෙත් බලා ගන්න පුළුවන්. මම පෙන්නන්නම්. මෙන්න මේකට තමයි YouTube banner එකක් කියන්නේ. මේ උඩින්ම තියෙන photo එකට, මේ දිග photo එකට. ඉතින් මෙන්න මේක කොහොමද edit කරගන්න කියලා අපි දැන් බලමු. ඉතින් ඔයගොල්ලෝ මම මේ කියා දෙන එක නෙමෙයි. මෙන්න මේ YouTube banner එක edit කරන ආකාරය බලලා ඔයගොල්ලන්ට පුළුවන් අනිත් ඕනෑම post එකක් කරන ඕනෑම එකක් edit කරගන්න. හරි. මේක හරියම කරන්න දෙයක් නැහැ. හරියම ලේසියි. ඉතින් අපිට මෙතන පල්ලෙහාට ගියාට පස්සේ අපිට බලා ගන්නට පුළුවන් මේකේ තියෙන එක ඒවා කියන්නේ එක post. ඉතින් මම මෙන්න මේක තෝරගන්නවා දැනට. මෙන්න මේක ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන වෙන කෙනෙක්ගේ ෆොටෝ එකක්. හරිද? ඉතින් මේකට අපිට පුළුවන් මෙන්න මේකට අපේ ෆොටෝ එකක් දාලා අපේ නම ටයිප් කරලා මේක එඩිට් කරලා ඩවුන්ලෝඩ් කරලා ගන්න. හරිද? ඉතින් කරන්න තියෙන වැඩි දෙයක් නැහැ. මම මෙතනින් අප්ලෝඩ් වලට ගියා. මගේ ෆොටෝස් ටික මෙතන මම දාගෙන තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන නැත්නම් අප්ලෝඩ් ෆයිල් කියන එකට ගිහිල්ලා ඔයාලන්ට ඕනේ ෆොටෝස් ටික මේකට අප්ලෝඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේක මෙහෙම ගෙනල්ලා මෙතනට දානවා. ඔයාලන්ට පුළුවන් මේක ලස්සනට මේක මෙතනට වටනවා. ඔයාලා දකින්න නැති. ඉතින් මෙතන පුළුවන් ඕනම නමක් මෙතන ටයිප් කරගන්න. ඉතින් මම මෙන්න මෙහෙම මගේ channel එකේ නම ටයිප් කරගත්තා මෙතන. ඉතින් කරන්න වැඩි දෙයක් නැහැ. මෙන්න මේක ලස්සන post මේ වගේ edit කරගන්න පුළුවන්. හරිද? මෙන්න මේක මම කියලා දුන්නේ YouTube banner එකක්. හරිද? අපි දැන් ඔහොම ගිහලා බලමු තව මොනවද මේක කරන්න පුළුවන් කියලා. හරිද? ඉතින් අපි දැන් කරන්න හදන්නේ මෙන්න මේ Facebook post එකක් හදන්න මගේ channel එකට මේ අනුකූලව. ඉතින් පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා බලමු. ඉතින් මම තෝරගන්නවා
ඕම් මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන්. අපි බලමු මේ පාර ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙයිද කියලා. සමහර ෆොටෝස් මේකට අප්ලෝඩ් කරන්න බැරි වෙලාවලුත් තියෙනවා. මේක දාත කියලා අප්ලෝඩ් කරගන්න පුළුවන් වුණා. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක උඩ ඩබල් ක්ලික් කරලා තාර්ථක ලෙස අපිට මෙහෙම ටයිප් කරගන්න පුළුවන්. ඕන බලා ගන්න පුළුවන්. මෙහෙම කරාට පස්සේ අපිට පුළුවන් මේක ගන්න මෙහෙම ඇදලා කරලා ගන්න හදාගන්න. හරිද? මෙන්න මේ ඕනම අකුරු ටික මෙන්න මේ තියෙන ඔක්කොම අපිට පුළුවන් එඩිට් කරලා ඕනම ටිකක් ගහ ගන්න. හරිද? ඒ වගේම මෙන්න මෙතන contact us කියන එකට අපිට පුළුවන් අපේ නම්බරේ දෙන්න. ඒ වගේම මෙතන අපේ වෙබ්සයිට් එක තියෙනවා ඒකත් දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේම කරාට පස්සේ අපිට කරන්න තියෙන්නේ මම ඉස්සෙල්ලා වීඩියෝ මම ඉස්සෙල්ලා කියා දුන්නේ නැහැ මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා යාකිල ඔප්ෂන් එකක් දකුණුත් පැත්ත උඩම. මේක එබුවට පස්සේ අපිට පල්ලෙහාට ගියාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න දැන් ඩවුන්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ අපිට මෙන්න මේක සාර්ථක ලෙස ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මම අද අරන් ආපු වීඩියෝ එකෙන් දෙයක් ගන්න නැති කියලා. මොකද මෙන්න මේ ෆොටෝ මෙන්න මේ පෝස්ට් එක එඩිටින් කරන ආකාරය පිළිබඳව. ඉතින් ඕගොල්ලෝ දන්නවා මෙන්න මේ වගේ පෝස්ට් අපිට එඩිට් කරගන්න පුළුවන් වෙන්නේ ඔය ෆොටෝෂොප් කියන මේ ඇප් එක භාවිතා කරලා අපිට පුළුවන් ඔයගේ පෝස්ට් ලේසියෙන්ම හදාගන්න. හරිද? ඉතින් මම කිව්වේ මෙන්න මේ ෆොටෝෂොප් ගැන දැනුමක් නැති කට්ටියට. ඉක්මනට කියන්නේ ෆොටෝෂොප් ගැන දැනුමක් නැති කට්ටියට කොහොමද ෆොටෝ එක සාර්ථකව එඩිට් කරගන්නේ කියලා. ඉතින් මේක මහලක වැඩක් නෙමෙයි ඔයගොල්ලෝ දකින්නේ නැති. ඉතින් මෙන්න මේක ක්‍රමයේ භාවිත කරලා අපිට පුළුවන් 5 එකත් මෙන්න මේ ජොබ්ස් කරන්න. හරිද? ඔයගොල්ලෝ දන්නවා ඇති CV ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ඔය ජොබ් කරන කට්ටිය එහෙම දන්නවා ඇති CV කියන්නේ මොකක්ද කියලා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක භාවිත කරලා අපිට සාර්ථක ලෙස CV එකක් වුණාත් අපිට එඩිට් කරගන්න පුළුවන්. අපේ පර්සනල් තොරතුරු දාලා අපේ ෆොටෝ එකක් දාලා සාර්ථක ලෙස ඒක මේ CV එකක් වුණාත් අපිට එඩිට් කරගන්න පුළුවන්. හරිම ලේසි. මෙන්න මේ ගන්න කියන සයිට් එක. මෙන්න මේ ගන්න කියන සයිට් එක භාවිත කරලා අපිට ලොකු දෙයක් කරන්නට පුළුවන්. හරිද? මම හිතනවා මම අද අරන් ආපු වීඩියෝ එක ඔයගොල්ලන්ට ඉතාමත්ම වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවනේ. ඉතින් අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන වැඩි දෙයක් නැහැ. අපි channel එක subscribe කරලා bell notification එක ඕල් දාලා තියාගන්න. හරිද? එතකොට කරන්න තියෙන්නේ මේ වගේ වටිනා වීඩියෝ ඔයගොල්ලන්ගේ ළඟටම notification එක කරා ගෙන්න ගන්න පුළුවන්. හරිද? ඉතින් අදට මම නවතින්න. නැවත වීඩියෝ එකකින් අපි හෙට හමු.